ආයුබෝවන් වෙනද වගේම අදත් ඔයගොල්ලෝ දින්හස් ද සිල්වා YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද හරියටම WOOGLE කියන වෙබ්සයිට් එක use කරන්න කියලා. මේ වෙබ්සයිට් එක තියෙන යාළුවොත් එක්ක online Scrabble play කරන්න. Scrabble කියලා කියන්නේ game එකක්. හරි. එහෙනම් අපි දැන් යමු අපේ වීඩියෝ එකට. මුලින්ම ඔයගොල්ලෝගේ කම්පියුටර් එකේ තියෙන web browser එක open කරගන්න. ඊට පස්සේ search bar එකේ WOOGLE Scrabble කියලා search කරන්න. ඊළඟට ඒක search කරාට පස්සේ එන පළවෙනි search එක උඩ click කරන්න. ඒක උඩ click කරාට පස්සේ මෙතන මේ ඔයගොල්ලන්ට පේන්න තියෙනවා login කියලා එකක්. දකුණු අත පැත්තට වෙන්න. ඒ කියන්නේ මගේ mouse pointer එක දිහා බලන්න. අන්න ඒක උඩ click කරොත් අපිට පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට කලින්ම WOOGLE account එකක් තියෙනවා නම් ඒකට ගිහිල්ලා ඒ කියන්නේ ඒක email ඔයගොල්ලෝගේ username එකයි password එකයි දීලා ඒක කරන්න. දැන් මම අද කියලා දෙන්නේ කොහොමද account එකක් නැති අයට මේක කරන්න කියලා. account එකක් නැති අයට මේක කරන්න ඕන නම් ඊට එහා පැත්තේ තියෙනවා sign up කියලා එක. අපි මුලින් මේකට sign up වෙලා ඉන්න ඕනේ. මම ඒකට click කරනවා. ඊළඟට මෙතන required information කියලා ඉල්ලනවා. මම මෙතන මගේ email එක දෙනවා. හරි. මම මගේ email එක දුන්නා. ඊළඟට username එකක් ඉල්ලනවා. මම මගේ YouTube channel එකේ නම දෙනවා. හරි. ඊළඟට password එක ඉල්ලනවා. මම password එක දෙනවා. හරි මගේ බර්ත්ඩේ එකක් දුන්නා. ඊළඟට මෙතන ඒගොල්ලෝ optional info කියලා එකක් ඉල්ලනවා. ඒක ඔයගොල්ලන්ට කැමති නම් විතරක් දෙන්න පුළුවන්. මම ඒකත් දෙනවා. ඊළඟට මගේ first name එක දුන්නා. ඊළඟට last name එක දෙනවා. ඊළඟට ඒගොල්ලෝ මෙතනින් මගේ country එක ඉල්ලනවා. මගේ රට ශ්‍රී ලංකාව. මම ඒකත් දෙනවා. ඒක තියෙන යටට වෙන්නේ ශ්‍රී ලංකා කියලා. ඒක short name එක දෙන්නේ LK කියලා. ඊළඟට මේගොල්ලෝගේ මෙතන තියෙන එකට ටික් එක දීලා continue කියන එක දෙන්න. පොඩක් ඉන්න මෙතන username එක එහෙම login වෙලාලු. එහෙමයක් වෙන්නේ. මම මේකට එහෙනම් වෙන name එකක් දෙන්න. හරි. මම මේක දෙනවා. මම අනිත් පැත්තට දුන්නා. ඒක හරි. ද සිල්වා දින්හස්. ඒක හරි. ඊළඟට continue කියන එක දෙනවා. හරි. දැන් මේක හැදිලා ඉවරයි. ඕගොල්ලන්ට දැන් කවුරු හරි යාළුවෙක් එක්ක මේක play කරන්න ඕන නම් මෙතන මේ යහපැත්තේ තියෙනවා search play කියලා එකක්. මම ඒකේ search කරනවා. මේ තියෙන මගේ යාළුවෙක් එක තිනුල තෙව්හස් කියලා. මම ඒකට click කරාට පස්සේ ඔහොම chat, view profile, match user, add friend, block තිනුල තෙව්හස් කියලා options පහක් එනවා. දැන් මට යාව මුලින්ම මගේ friend කෙනෙක් විදිහට add කරගන්න ඕනේ. ඒක නිසා මම මෙතන මුලින්ම add friend කියන එක දෙනවා. හරි. දැන් යා friend කෙනෙක් විදිහට add වුණා. එතනින් ඔයගොල්ලන්ට තව friends ලා add කරගන්න පුළුවන්. හරිද? දැන් මෙතන තිනුලා තෙව්හස් ඇවිල්ලා ඉන්නේ. දැන් මට යා match එකකට use කරන්න ඕන නම් මම මෙතන match user කියලා එකක් තියෙනවා. මම ඒකට click කරනවා. ඊළඟට මෙතන මුලින්ම friends ගේ name එක පෙන්නනවා. ඊළඟට dictionary එක පෙන්නනවා. අපි ඉන්නේ CSW19. ඊළඟට challenge එකේ rule එක ඉල්ලනවා. මම ඒක ගැනත් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මෙතන void කියලා එකක් තියෙනවනේ. ඒකෙන් කියන්නේ අපි word එකක් දාන්න කලින් ඒ කියන්නේ අපි word එක board එකේ දැම්මට පස්සේ play කරනකොට ඒගොල්ලෝ ඒ word එක වැරදි නම් අපිට ඒක වැරදි කියලා කියනවා. අන්න එහෙම තමයි ඒකේ තියෙන්නේ. ඊළඟට තියෙනවා 5 points කියලා එකක්. ඒ කියන්නේ අපි normally play කරන විදිය. ඊළඟට මෙතනින් අපිට time එකක් හදා ගන්න පුළුවන්. ඊළඟට ඔක කොහොමද එක දීලා මෙතන මේ rated කියලා එකක් තියෙනවා. ඒකට හරි එක දෙන්න. ඒකෙන් තමයි ඔයගොල්ලෝගේ ratings නැගිටින්නේ බහින්නේ. මම මේක ගැනත් ඔයගොල්ලන්ට ඉස්සරහට කියලා දෙන්නම්. ඊළඟට create game කියන එකට click කරන්න. දැන් ඊට මෙතන ඒකේ details පෙන්නනවා. player පෙන්නනවා. ඊළඟට words පෙන්නනවා. ඒ කියන්නේ CSW19 dictionary එක. ඊළඟට time එක පෙන්නනවා. ඊළඟට ඔය තියෙන්නේ challenge එක. ඔය rated කියලා පෙන්නන්නේ. ඊළඟට ධන පහෙන් පෙන්නන්නේ ඒක කොච්චර තියෙනවද. ඊළඟට මෙතන මට match request ඔය තියෙනවා. ඔය තියෙන්නේ available games කියලා. ඔය මට දැනට දෙන්නේ කියලා තියෙනවා. මෙතන ඒගොල්ලෝගේ ratings පෙන්නනවා.
ඊළඟට ඒගොල්ලොත් ඒලා තියෙන ඩික්ෂනරි එක පෙන්නනවා. ඊළඟට ටයිම් එක පෙන්නනවා. ඊළඟට මෙතන තියෙනවා ඒගොල්ලෝ රේටඩ්ද නැද්ද කියලා. ඊළඟට මෙතන තියෙනවා චැලෙන්ජ් මෝඩ් එක. හරිනේ. ඕගොල්ලන්ට දැන් කවුරු හරි එකෙන් ප්ලේ කරන මැච් එකක් වොච් කරන්න ඕන නම් මෙතන එහා පැත්තේ තියෙනවා වොච් කියලා එකක්. ඒකට ගිහිල්ලා ඕගොල්ලන්ට මෙතන කැමති එකක් උඩ ක්ලික් කරලා බලන්න පුළුවන්. හරි. දැන් මට මෙතන මේ මන් තියන දෙවස් කෙනෙක් එක්කිනාට යහු මැච් රික්වෙස්ට් එක කැන්සල් කරන්න ඕන නම් ඒකට ක්ලික් කරලා ඒකට yes කියන එක දෙන්න. හරි. දැක්කනේ ඒක කැන්සල් වුණා. දැන් අපිට මේකේ කම්පියුටර් එක ප්ලේ කරන්නත් ඔප්ෂන් එකක් තියෙනවා. ඒක තමයි යන්න තියෙන්නේ මේ play a computer කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මම ඒක උඩ ක්ලික් කරනවා. ඒකට ක්ලික් කරලා පස්සේ ඔහොම එනවා. ඊළඟට මෙතන තියෙනවා select bot level කියලා එකක්. ඒ කියන්නේ මේ කම්පියුටරේ level එක. මෙතන යටින්ම තියෙනවා beginner basic කියලා. ඒ වගේ ඔය උඩටම level යනකන් තියෙනවා. ඉතින් beginner නම් සාමාන්‍යයෙන් ලකුණු 240 ගහන්නේ. supreme එක යනවා නම් සාමාන්‍යයෙන් ලකුණු 460ක් විතර ගහනවා. මම දැන්ට මෙයා දෙනවා. ඊළඟට dictionary එක දෙනවා. ඊළඟට මේකේ void දෙනවා. ඊළඟට time එක 15ට දැම්මා. ඊළඟට ඔය විදිහට දැම්මා. rated කියන එක දාලා අපිට කියනවා මේක 5 point කියන එක දීලා create game කියන එක දෙනවා. හරි. ඊළඟට එනවා word එකක් දැම්මා. ඊළඟට දැන් මාත් word එක play කරනවා. ඔය ලකුණු ගන්න පෙන්නනවා play කරන්න කලින්. ඔයගොල්ලන්ට එකෙන් බලලා ඒක හදා ගන්න පුළුවන්. දැන් මම ඉන්නකෝ ඔයගොල්ලන්ට පොඩි දෙයක් පෙන්නන්න. දැක්ක නේද? මම word එකක් දැම්මා. එතකොට මේක වැරදි. දැක්කනේ? එතකොට මේක out වුණා. ඒ කියන්නේ මම දාපු word එක වැරදි. හරිනේ. ඒක තමයි void එකේ level තියෙන වෙනස. මම මෙතන මේ පොඩි words දාලා ඔයගොල්ලන්ට මේක පෙන්නන්නේ. හරිනේ. දැන් මට මේ අකුරු letters exchange කරන්න ඕන නම් exchange කියන එකට ගිහිල්ලා letters exchange කරන්න පුළුවන්. ඊළඟට යට challenge කරන්න ඕන නම් ඔය challenge කියන එකට click කරනවා. හැබැයි ඉතින් මේ කම්පියුටරේට නම් challenge කරලා වැඩක් නෑ. බොරුට ලකුණු දෙන එකක් තමයි වෙන්නේ. දැන් ඔක්කොම words හරි. ඊළඟට අත පාස් කරන්න ඕන නම් pass කියන එකට click කරනවා. ඊළඟට මෙතන අපිට දැන් මේ game එක cancel කරන්න ඕන නම් මෙතන එහා පැත්තේ options කියලා එකක් තියෙනවා. ඒකේ මේ resign කියන එක උඩ click කරලා okay කියන එක දෙන්න. දැක්කන් game එක cancel වුණා අපේ rating දැස්ස දැක්කන්. හරි. දැන් මම මේකෙන් exit වෙනවා. rating selling වෙන්නේ ඒක තමයි. දැන් මම ඔයගොල්ලන්ට තව එකක් කියලා දෙනවා. ඒක තමයි මේකේ කොහොමද settings වෙනස් කරන්න කියලා. දැන් මම මුලින්ම මගේ මේ දකුණු අත පැත්තට profile කියලා එකක් තියෙනවා. ඒකේ මේ තියෙනවා settings කියලා එකක්. මම ඒ උඩ click කරනවා. click කරාට පස්සේ ඔයගොල්ලන්ට මේක දැන් dark mode එක දෙන්න ඕන නම් මෙතන මේ dark mode කියලා එකක් තියෙනවා. ඒකට tick එක දෙනවා. හරිනේ. ඊළඟට මෙතන tile order එක අහනවා කොයි විදිහට තියෙන්න ඕනේ කියලා. එක මම මෙතන දෙනවා blanks first කියලා. නෑ මම දෙනවා vowels first කියලා. ඒ කියන්නේ vowel මුලින්ම තියෙන විදිහට. ඊළඟට වෙන tile style එක අහනවා. මේ තියෙන්නේ ඒගොල්ලෝ දීලා තියෙන tile style එක. මෙතනින් white මෙතන white එක දෙන්න පුළුවන්. ඊළඟට balsa කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ එක පාට brick කඩොල් පාට. ඊළඟට forest කියලා එකක් තියෙනවා. මම ඒක දෙනවා. ඊළඟට මෙතන board style එකක් අහලා තියෙනවා. දැන් මේ දීලා තියෙන්නේ ඒගොල්ලෝ දීලා තියෙන board style එක. ඊළඟට මෙතන තියෙනවා forest board style එක. ඊළඟට vintage pastel metallic කියලා තියෙනවා. මම මෙතන අන්තිමටම තියෙනවා metallic කියලා එකක් ඒක දෙනවා. ඊළඟට ඔයගොල්ලෝගේ මේකේ තියෙන personal info change කරන්න ඕන නම් මෙතන උඩට වෙන්න තියෙනවා personal info කියන එක. දැන් ඔයගොල්ලෝට මේකට profile picture එකක් add කරන්න ඕන නම් මෙතන මේ තියෙනවා add a profile photo කියලා. ඒකට click කරලා profile photo එකක් add කරන්න පුළුවන්. ඊළඟට මෙතන player ගේ bio තියෙනවා. ඒක ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. ඔය tips වලින් තියෙන්නේ එක එක අයගේ ඒකේ bio. හරිනේ. ඊළඟට account එකේ details තියෙනවා. ඔය තියෙන්නේ ඔයගොල්ලන්ට තනින් ඒවා change කරගන්න පුළුවන්. account එක delete කරන්න ඕන නම් delete my account කියලා දෙනවා. ඒකට click කරනවා. ඔයගොල්ලෝ මෙතන මොන හරි වෙනස්කම් change කරා නම් මෙතන save කියන එක අනිවාර්යෙන් දෙන්න ඕනේ නැත්නම් save වෙන්නේ නැහැ. හරි. හරි මම ඉතින් මේ වීඩියෝ එක නවත්තනවා. මම හිතනවා මම ඒ කරපු වීඩියෝ එක ඔයගොල්ලන්ට හොඳට තේරෙන්නේ නැති කියලා. ඒ වගේම ඔයගොල්ලෝ එකෙන් හොඳ ප්‍රයෝජනයක් ගනී කියලා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් කියලා හිතනවා නම් ඔයගොල්ලෝ දන්න යාළුවන්ටත් share කරන්න. ඒ වගේම මේ වගේ මම තවත් ඉස්සරහට වීඩියෝ කරනවා. ඒවා බලන්න මගේ YouTube channel එක subscribe කරලා ඒක එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ඒකේ all කියන එක දෙන්න.
ඒ වගේම වීඩියෝස් ලයික් කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ මගේ වීඩියෝස් ගැන තියෙන අදහස් පල්ලෙහාන් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒකත් ඒ කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. හරි. අදට මම එහෙනම් මේ ඉන්ටර්නෙට් සමු ගන්නවා. ඔබ සැමට සුබ දවසක්.